Step 1, wake up early, gonna rise with the sun. Step 2, get some good, some food in you. Step 3, think real hard about what you wanna be. Step 4. මම අද ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ gedaradima petrol adina pump එකක් හදාගන්න විදිය. ඔයගොල්ලන්ට ඕන වෙන්නේ මේ වගේ පොඩි බෝතලයකුයි හෝස් එකකුයි ඊට අමතරව පොඩි උලක් ඕන වෙනවා. ඒ කියන්නේ මෙතන ඔයගොල්ලන්ට විද ගන්න, සිදුරක් විද ගන්න, සමහරක් වෙලාවට රත් කරන්න ඕනොත් ලයිට් එකකුත් ඕන වෙනවා. මේක හරිම ලේසි. මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් තෙල් අතේ ගා ගන්න නැතුව කටින් අදින්නෙත් නැතුව. එතකොට ඔයගොල්ලන්ට හදිසි අවස්ථාවක බයිසිකල් එකකින් වාහනේ පෙට්‍රල් අදින්න මේ විදිහ යූස් කරන්න පුළුවන්. අපි මෙන්න මේ විදිහට අරගෙන මේ බොටල් එකේ මූඩියේ සිදුරක් විද ගන්න ඕනේ. මේක හරි ලේසි. මේ විදිහට ඕගොල්ලන්ගේ මෙන්න මේ හෝස් එකට හරියන සයිස් එකට විද ගන්න ඕනේ. මේ විදිහට සාමාන්‍යයෙන් මේ තරමක් වගේ ඇතුළට ගියාම ඇති. ඊට පස්සේ මම මේකෙන් අදින විදිහත් කියලා දෙන්නම් ඔයාලට. සාමාන්‍යයෙන් මෙච්චරක් වගේ බටේ ඇතුළට ගියා නම් ඇති. ඔයගොල්ලන්ට මේකෙන් තව පෙට්‍රල් හරි එයා එක හරි ලීක් වෙයි කියලා හිතෙනවා නම් ඔයගොල්ලන්ට මේ ඒරියා එක කවර් කරගන්න පුළුවන් හරිම ලේසියෙන්. මොකක් හරි ගම් එකක් දාන්න නැතිම නම් චුයින් ගම් එකක් යූස් කරලා චුයින් ගම් පොඩ්ඩක් තියන්න. ඒකෙන් ඔයගොල්ලන්ට මෙතනින් වෙන ලීක් එක නවත්ත ගන්න පුළුවන්. ඔයගොල්ලෝ බොටල් එක මෙන්න මේ විදිහට හයි කර ගන්න ඕනේ. මතක තියාගන්න උඩින් මුඩිය කරකවන්න යන්න එපා. මොකද මෙතන සීල් කරලා තියෙන නිසා. මෙහෙම පල්ලෙහායින් බෝතලේ තද කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි හදාගන්න ඕනේ. ඊට පස්සේ හෝස් එක ඔයගලන්ට පුළුවන් තරම් ටැංකියේ පල්ලෙහාම ලෙවල් එකට යනකම් හෝස් එක දාගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ප්‍රෙස් කරලා රිලීස් කරද්දී මෙන්න මේ විදිහට පෙට්‍රල් එන්න පටන් ගන්නවා. ඔයගොල්ලන්ට දිගටම පෙට්‍රල් ගන්න අවශ්‍ය නම් මෙන්න මේ විදිහට පොඩ්ඩක් බුරුල් කරන්න තියෙනවා. එතකොට දිගටම පෙට්‍රල් පිරෙන්න පටන් ගන්නවා. නැත්තම් ඊට පස්සේ ආයි Tamanට පෙට්‍රල් පිරීලා අවශ්‍ය ප්‍රමාණය පිරුණාට පස්සේ නවත්ත ගන්න ඕන නම් ඔයගොල්ලන්ගේ ටැංකියට සාපේක්ෂව මේ හරියන ටැංකියේ පෙට්‍රල් ලෙවල් එක තියෙන්නේ. ඊට සාපේක්ෂව ඉහළ ලෙවල් එකකට මෙන්න මෙහෙම කෑන් එක උස්සද්දී නිකම්ම තෙල් නවතිනවා. ඊට පස්සේ කලින් විදියටමයි පල්ලෙහායින් මෙහෙම බෝතලේ කරකවලා ගලව ගන්න තියෙනවා. ආයිත් අවශ්‍ය නම් ඊළඟ බෝතලයටත් මේ විදිහටම අපිට පුරව ගන්න පුළුවන්. මතක තියාගන්න පෙට්‍රල් එන එක නවතින්න කලින් මේ විදිහට ටක් ගාලා බුරුල් කරගන්න ඕනේ. නැත්නම් දිගටම ඔයාලට පෙට්‍රල් ගන්න බැරි වෙනවා. පෙට්‍රල් අවශ්‍ය ප්‍රමාණය ආවට පස්සේ ආපහු කලින් වගේම හිමීහිට උස්සන්න තියෙන්නේ. ඔන්න දැක්කද නැවතුණා. කලින් වගේම පහලින් මෙහෙම මූඩිය බුරුල් කරගෙන පෙට්‍රල් ටික අයින් කරගන්න පුළුවන්. ඊට පස්සේ බටේ ඕගොල්ලන් ඉතුරු වෙලා තියෙන තෙල් ටික අයින් කරගන්න. මෙහෙම බටේ ආපහු ඉස්සුවාම හරි. මේ ක්‍රමයෙන් ඔයාට කිසිම විදියකින් ඇඟේ තෙල් ගා ගන්න නැතුව, කටින් අදින්නේ නැතුව, ඒ රිස්ක් එක ගන්න නැතුව පහසුවෙන්ම තෙල් අද ගන්න පුළුවන්. ඕගොල්ලයි බයික් එකෙන් හරි කාර් එකෙන් හරි
ඔයගොල්ලෝ ටැංකිය එකකින් උනත් ඔයාලට කරදරයක් නැතුවම ඇද ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේ ක්‍රමයම යූස් කරලා ඕනනම් කෑන් එකක තියෙන පෙට්‍රල් උනත් ඇද ගන්න පුළුවන් බෝතලයකට මේ විදිහට. කෑන් එකකට පුරව ගන්න, කෑන් එකෙන් ආපහු පුරව ගන්න. ඔයගොල්ලන්ට කිසිම කරදරයක් නැතුව මෙන්න මේ විදිහට ප්‍රෙස් කරා. ඊට පස්සේ මෙන්න මෙහෙම හැමතිස්සෙම පෙට්‍රල් පිරෙන පැත්ත පහක තියෙන්න ඕනේ. තමන්ට අවශ්‍ය ප්‍රමාණය පිරුණාට පස්සේ බෝතලේ උඩට ඉස්සුවා නම් පෙට්‍රල් පිරෙන එක නිකම්ම නවතිනවා. දැන් අපිට අවශ්‍ය ප්‍රමාණය පිරලා තියෙන්නේ. ගොඩක් වෙලාවට එයා ගැප්ස් තියන්න එපා බෝතල් වල.